අද මේ හර්තාලේ පටන් ගන්නෙ අපි උතුරු පළාත් සභාවේ ජයතිලක මන්ත්‍රීවරයා හමුවුණොත් ඇත්තටම උතුරේ මොකක්ද වෙන්නේ කියලා අහගන්න පුළුවන්. මේ මොහොතේ සබඳතාවයේ තියෙනවා. ඔව් ජයතිලක මහත්මයන්නි, අපේ පළාත් සභා මන්ත්‍රීතුමනි, සුබ උදෑසනක් වේවා. සුබ උදෑසනක් ඔබතුමාට. මේ උතුරු නැගෙනහිර මම මේ කතා කරගෙන හිටියේ ආනන්ද නඩරාජා ලීලාදේවි ඔබතුමා දන්නව ඇති. එයා කියල තියෙනවා මහින්දයි තියනන් දෙකෙන් එක බේරලා දෙනවා. මේ ගෑනු එක්කලම කියනවා තැමිල් වින්න එක තියෙනවා. දැන් මේ එක එක ඇවිල්ලා කියනවා අපිට බාගෙට කරන්න 125ක් කරන්න. කවුද මේ එක එක්කෙනා කියලා කියන්නේ? තමිල් අරසු කච්චි පක්ෂයේ සභාපති රැහම කරනවායි කියලා කියනවා. මොකද්ද ඔය පැත්තේ දැන් තියෙන තත්ත්වේ? ඇත්තම අද දවස එනකොට මේ වෙනකොටත් අපි යාපනේ නගරේ හිටුවේ මේ යනවා උතුරු පළාත් සභාව පවත්වනවා. එතකොට මේ වෙනකොට වවුනියාව ඇතුළු නගර කිහිපයකම ජන ජීවිතයේ එච්චරම අඩාල වෙලා නැහැ. ගමනාගමන පහසුකම් සියල්ලක්ම තියෙනවා. විශේෂම ලංගම බස් රථ ධාවනය වෙනවා. එතකොට මේකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ නායකයෝ බිහිවෙන්න. වෙන මොකුත් නෙමෙයි මේක තියෙන්නේ. මේ ජනතාවට හිරිහැර කරලා ජනතාවගේ ප්‍රශ්න විසඳන්න නෙමෙයි මේ එක එක්කෙනාගේ නායකයෝ ඇතුළු මේ බිහිවෙන්න තමයි මේ කරන්නේ. ප්‍රතික්කාලා දැන් මේගොල්ලෝ කියනවා අතුරුදාන් වුණේ දෙමළ ජනතාව විතරක් නෙමෙයි, අතුරුදාන් වුණා සිංහල ජනතාව. සිංහල ජනතාව ගම් පිටින් කපලා කොටලා මරලා දැම්මා. අද ඒගොල්ලෝ වෙනවා මේ අද ඒ එහෙම කරපු අය ඒ සිංහල ජනතාව වෙනුවෙන් කතා කරන්නේ නැහැ, තමන්ගේ ජාතිය විතරයි කතා කරන්නේ. එතකොට හමුදාව ඉඩම් අත්පත් කරගත්තා. අද හමුදාව නිසා තමයි උතුරේ පිට සාමය ඇදලා තියෙන්නේ. අද හමුදාව නැත්නම් කොහොමද මේ සාමයක් ඇති වෙන්නේ? මේගොල්ලන්ට ඕනගම තියෙනවා ප්‍රභාකරන්ගෙන් පස්සේ තමන්ගේ දේශපාලන අධිකාරිය තමන් තමයි එකම ගැලුම් කාර්යා දෙමළ ජනතාවේ කියන පෙන්නඳ. හැබැයි මේ පළාත් සභාව ස්ථාපිත කරලා 2013 සැප්තැම්බර් මාසේ ස්ථාපිත කරේ තාම ජනතාවගේ ප්‍රශ්න ගැටළු එහෙමයි. ජනතාවගේ ගැටළු විසඳන්න, ජනතාවගේ ප්‍රශ්න විසඳන්න මේ උතුරු පළාත් සභාවෙන් කිසිම කුමරාවක් නැහැ. වික්‍රේසරන් ඇතුළු මේ නඩේට මේකයි තත්ත්වේ. මේක මෙහෙම කරා කියලා කිසිම මිනිහෙකුට හිරියරයක් නැහැ. මේක තමන්ගේ දේශපාලන හස්තේ තමයි මේ පෙන්නන්නේ. ඇත්තම මේක සීවී විග්නේෂන් උතුරේ මහඇමතිවරයා එයාගේ දෙමළ ජනතා සංසදේ මේ පොඩි මේ ඒ කට්ටිය සවිශක්තිය උරගා බැලීමක්ද මේ කරන්න හදන්නේ? නෑ, මේක විග්නේශරන් ඇමතිවරයා දකුණේ ඉපිදිලා දකුණේ අධ්‍යාපන ලැබන තමන්ගේ දරුවන් සිංහල පවුලට ආවා කර දීලා දැන් උතුරේ ඇවිල්ලා උතුරේ ජනතාවෙන් පෙනී ඉන්නේ මීරෙක් බයට පත්තලා. හැබැයි තමන්ගේ සියලුම කටයුතු මේ වෙනකොට දකුණේ ජනතාවත් එක්ක දකුණ ප්‍රදේශයේ තමන්ගේ දූදරුවන් විවාහ කර දීලා ඒ කටයුතු සියල්ලක් ඉවර කරලා දැන් ඔහු බලනවා ප්‍රභාකරන්ගෙන් පස්සේ සම්බන්ධන ප්‍රදා ඉහළ ගිහිල්ලා මම තමයි මේ උතුරේ ඉන්න එකම නායකයා කියලා ජනතාවට පෙන්නන්නට. හැබැයි මේක ජනතාව තේරුම් අරන් තියෙනවා. මේක අතු බහුතරයේ දෙමළ ජනතාව දැන් තේරුම් අරන් ඉන්නවා. විග්නේශ්වරන් කියන්නේ අපි මම සාකච්ඡා කරා දෙවි සන්ධානයේ මන්ත්‍රීතුමෝ සාකච්ඡා කරලා ඇයි ඔබලා මේ වගේ නායකයෙක් තියා ඉන්නේ? ඒගොල්ලෝ කරන අපේ නායකත්වයේ සම්බන්ධ මැතිතුමා කියලා තියෙනවා. අපට මේ අපි ගෙදර ගෙනල්ලා කනඩ ගහනට වඩා හොඳයි. එයාගේ තව අවුරුදු එකහමාර ඇතිනේ. අවුරුදු එකහමාර තුල ඔහොම ඉඳලා එතුමා ඊළඟ සැරේ ආය දෙවි සන්ධානයේ ඡන්දිල්ලම් දෙන්න නොවෙන්න කටයුතු කරනවා කියන එක තමයි ඒ දෙවි සන්ධානයේ මන්ත්‍රීවරු සිය සන්ධානයේ ඉන්නවා මන්ත්‍රීවරු 30ක් 25ක්ම සම්බන්ධ ප්‍රකාරද විග්නේශරන්ට විරුද්ධව කටයුතු කරනවා. හැබැයි ඒගොල්ලන්ට පක්ෂයක් ඇතුළත ප්‍රසිද්ධිය බැලලා ඒ කටයුතු කරන ලෝකෙන් අපි අවස්ථාව ආපු කල අපේ ප්‍රසිද්ධිය බැලලා මේ කටයුතු කරනවා කියනවා. හොඳයි ජයතිලක පළාත් සභා මන්ත්‍රීතුමනි, බොහොම ස්තුතියි ඔබතුමාට.